What's up guys, welcome back to Civic garage. ඉතින් අපි ටක් ගන්න එපිසෝඩ් එකකට ආවා. අද අපි කරන්න යන්නේ මේ අපි ගලවපු එන්ජින් එකෙන් ගියර් බොක්ස් එක ගලවලා අරගෙන අපේ අලුත් එන්ජින් එක හයි කරගන්න එක. මොකද ඒක ඔටෝමැටික්. මේක මැනුවල්. අපි බලන්න ඕනේ මුලින්ම ක්ලච් එක කොහොමද කියලා. ක්ලච් එක තත්ත්වය මොකද කියලා. මොකද මේක ලක්ෂ 2ක් විතර දුර තියෙන එන්ජින් එකක්. ඒතකොට ක්ලච් එක වල මාරු කරලා තියෙනවා. අද ඒක අලුත් එකක් දාලා නැත්නම් පරණ එකක් තියෙන එක බලන්න ඕනේ. ක්ලච් එක හරියට නැත්නම් අලුත් කිට් එකක් දාන්න වෙනවා. තව අපිට වයරල් ලූම් එක ගලව ගන්න ඕනේ මේකෙන්. මොකද අර කායකේ ඒක අරෙන්ජන් එකේ කොල්ල ඉලෙක්ට්‍රොන් තිනේ මේ වයරල් ලූම් ඔක්කොම කපලා අරගෙන ඒක ලේසි නිසා ඒකයි තව හොඳ කැලේ මේකේ තියෙනවා. ඒකට දාලා අපි අලුත් කම්බිනේෂන් එක හදාගෙන තමයි කායකට දාන්නේ. ඉතින් අද එපිසෝඩ් එකෙන් බලමු කොහොමද අපි හරියට අපේ කිට් එක හදාගන්නේ කියලා. හරි මම වයරල් ලූම් එක ගලවගත්ත ගියර් බොක්ස් එක පැත්තෙන් දැන් මම කරන්න ඕනේ ස්ටාර්ටර් මෝටර් එක ගලව ගන්න. පෙන්නුන හැටේ නම් ක්ලච් එකක් දාන්න වෙයි වගේ ඩස්ට් එක හොඳටම බලමු. හරි දැන් අපිට තියෙන්නේ මෙන්න මේ 17 mm වටේම තියෙන බෝල්ට් එක ගලවගෙන ගියර් බොක්ස් එක එන්ජින් එක වෙන් කරගන්න. අපිට ක්‍රේන් එක දාලා පොඩ්ඩක් උස්ස ගන්න මේ යට තියෙන බෝල්ට් එක ගලව ගන්න. නැත්නම් හරිම ලේසි. මේ උඩ තියෙන ටික ගලව ගත්තා. වටේම තියෙන බෝල්ට් එක ගලව ගත්තා. ට්‍රාන්ස්මිෂන් එක එන්ජින් එකෙන් වෙන් කරා. मैं गियर बॉक्स के टिक गलवද්දිත් මේ කාඩ්බෝඩ් එකක් තියාගන්න මම කිව්වා වගේ. එතකොට ලේසි ආයෙ මැටි ගායි දාද්දි පිළිවෙලට කාඩ්බෝඩ් එකේ පන්ච් කරගන්න යන ටික ගලවන විදිහට ඕගොල්ලෝ. Okay, moment of the truth. Oh, the clutch check කොහොමද කියලා. clutch එක අරින්නවා ගන්න. අම්මෝ. අපොයි. අපෝ ප්‍රෙෂර් ප්ලේට් එක හොඳනම් ෆක්. හරියන්නේ නැහැ. ඕකේ අලුත් එපිසෝඩ් එකෙන් ටක් ගාලා හම්බ වෙනවා කිව්වට ඕගොල්ලන්ව හම්බෙන්න දෙන්නේ නැති පාටයි. අලුත් ක්ලච් එකක් ඕඩර් කරත් දවස් 3ක් 4ක්වත් යනවා අනිවාර්යෙන් ගෙදරට එන්න. ඉතින් අලුත් ක්ලච් එකත් එක්ක ටක් ගාලා හම්බෙමු. හරි අලුත් දවසක් කඩන පොඩ්ඩක් වෙනස් කරන් ගන්න පොඩි මිස්සක් හරිලා තියෙන්නේ. ඉතින් ක්ලච් ස්විච් එක ඕඩර් කරලා තියෙන්නේ අලුත් ක්ලච් එකක්. අපිට ඒක නම් බලන් ඉන්න බෑ. අලුත් එන්ජින් එක තියෙනවා. ඒක හින්දා අපි එන්ජින් එක මුලින් අලුත් එක ක්ලීන් කරගෙන පොඩ්ඩක් නිකන් පුස් වගේ බඳලා තියෙනවා. මොනවද මන් දන්නේ නැහැ මේ තියෙන. හොඳට ක්ලීන් කරන් ඕන්නද කැලේ තියෙනවා. AC කම්ප්‍රෙසර් එක ට්‍රාන්ස්මිෂන් ගඩන්නේ අපිට ට්‍රාන්ස්මිෂන් එක ගලවලා ලයින් කර ගන්නවා. තව වයරින් එක ඒ වගේ ඕන දේවල් අපි ගලවලා ලයින් කරගෙන එන්ජින් එක ක්ලීන් කරගෙන අලුත් ස්වැප් එකට හදාගමු. මේක ඔයගොල්ලෝ කවදාද හරි අයින් කරනවා නම් හරි පරිස්සමෙන් ගන්න ට්‍රාන්ස්මිෂන් එක. මම මේක නිකන් ගේමන්න නැතුව අයින් කරන්න වැඩක් නැති හින්දා ටෝටෝ එක. නැත්තම් ඔයගොල්ලෝ පරිස්සමෙන් කියාපුලි ගන්න. මම මේක නිකන් ජංක් එකක් හින්දා නිකන් ඔන්න ඔහොම මිස් කරලා දාන්නේ. හරි ට්‍රාන්ස්මිෂන් එක අලුත් එන්ජින් එකෙන් ගලවගත්ත ඉඳන් දවස් 2ක විතර වැස්සා. දැන් තමයි පොඩ්ඩක් පෑවුවේ. පේනවනේ වැහිබර කාලගුණයක් තියෙන්නේ. මේ වීඩියෝ දික් කරලා හරියන්නේ නැහැ. දැන් සුමාර 3ක් විතර මම හිතන්නේ ලාස්ට් එපිසෝඩ් එක අප්ලෝඩ් කළා. අලුත් ක්ලච් එක ආවා. මම අලුත් ගියර් බොක්ස් එකක් ගත්තා. රීකන්ඩිෂන් ගියර් බොක්ස් එකක් හම්බුණා මට අඩුවට. දැන් අලුත් එන්ජින් එකක් තියෙනවා. අලුත් ක්ලච් එකක් තියෙනවා. අලුත් ගියර් බොක්ස් එකක් තියෙනවා. දැන් ඔක්කොම සෙට් කරගෙන තමයි ටක් ගාලා තියෙන්නේ.
සෝරි මේ වීඩියෝ පරක් වුණාට මම ඉම්මන්ට දාන්න හිටියේ පටන් ගත්තේ මොකක්ද මම කිව්වා ටක් ගාලා අලුත් එපිසෝඩ් එකෙන් ආව කියලා මට වහිනවා කෑලි නෑ ක්ලච් එකක් දාන්න උනා ඊට ගියර් බොක්ස් එකක් හම්බුණා ඉතින් මේ ඔක්කොම හින්දා පොට්ටක් පරක් වුණා වීඩියෝ එක ඉතින් අද මම පරිගර නිවාඩුවක් දාලා තියෙන දවසේම අද කොහොම හරි ඉවර කරනවා ඔයගොල්ලෝ මම කිව්වා වගේ අපි මුලින්ම කරන්න ඕනේ මේ ටෝක් කන්වර්ටර් එක ගලවලා අයින් කරගන්න එක ඊට පස්සේ ෆ්ලෙක්ස් ප්ලේට් එක මොකද මේකේ ෆ්ලයි වීල් එකක් නැහැ ඔටෝ හින්දා අපි පරණ එන්ජින් එකෙන් ෆ්ලයි වීල් එක වල හයි කරගන්න ඕනේ ෆ්ලයි වීල් එක හයි කරා වයරින් එක ගලවලා හයි කරගත්තා ඊට පස්සේ මේ කපපු කොටපු අපේ හෝසස් ටික නම් මලන් ටික අනිත් එන්ජින් එකෙන් ගලවලා හයි කරගන්න ඕනේ ඉතින් ටක් ගාලා වැඩේ කරගමු අද මං හිතනවා ලස්සනට අපේ සෙටප් එක හදාගන්න පුළුවන් කියලා අලුත් කාලේ ඔක්කොම තියෙන ක්ලච් එක ගියර් බොක්ස් ඔක්කොම දේවල් අලුතෙන් තියෙන්නේ ඉතින් ලස්සනට වැඩේ අද එපිසෝඩ් එකෙන් ඉවරයක් කරගමු හරි මෙන්න මේ තියෙන්නේ අපි පරණ එන්ජින් එකෙන් ගලවලා ෆ්ලයි වීල් එක අපේ ෆ්ලෙක්ස් ප්ලේට් එක වෙනුවට මේ එන්ජින් එක තිබ්බයි ෆ්ලයි වීල් එක හයි කරගන්න යන්නේ මේ ෆ්ලයි වීල් එක එච්චර හොඳත් නෑ එච්චර නරකත් නෑ මේක ක්ලීන් කරගෙන හොඳට අපි සෙට් කරගමු මෙන්න මෙතන තියෙන මේ බියරින් එක මම නම් මතක නෑ මොකද්ද කියලා මෙන්න මේ බියරින් එක අලුත් කල් ෂීට් එකත් එක්ක අපිට අවිල්ලා තියෙනවා මේ බියරින් ගලවලා අපි අලුත් එක දාගෙන මේක හොඳට ක්ලීන් කරලා එන්ජින් එකට ලස්සනට සෙට් කරගමු ඊට මම කල් ෂීට් එක ගන්න පෙන්නන්නම් හෙවි ඩියුටි ක්ලච් එකක් ගෙනාවේ අපි අන්ට කාලන් එන්නම් ගෙතු දාලා තියෙනවා හරි මෙන්න මේක තමයි අපේ අලුත් ක්ලච් කිට් එක Exedy heavy duty sport tough clutch kit මම ගාලා නම් අහන්න එපා හරි මොන වැඩක් මම කරගත්ත කියලා හිතනවා මෙච්චර අඩු හොස්පවර් ගානක එන්ජින් එකට heavy duty clutch එකක් දාන එක ඒත් ඉදිරි ගැන පොඩ්ඩක් හිතලා ආයෙත් මාරු කරන්න බොරු වැඩක් හින්දා පොඩි ප්ලෑන්ස් ටිකක් තියෙනවා ඒකේ හින්දා heavy duty එක පාට දාගන්න හොඳයි කියලා හිතුණා ඉතින් මුලින්ම තියෙනවා අපේ රෝස පාට ප්‍රෙෂර් ප්ලේට් මම රෝස පාට පොඩ්ඩක් අතාවස නැහැ මේක මට කරන්න දෙයක් නැහැ මේ පාට විතරයි තියෙන්නේ ඊළඟට තියෙනවා අපේ ක්ලච් ප්ලේට් එක මම මේක ඕපන් කරලා කලින් බොරු කියන්න ඕනේ නැහැ මේක තමයි අපේ ක්ලච් ප්ලේට් එක තව වෙවිලා තියෙනවා මේකත් එක පොඩි බඩු වගේ clutch alignment tool එක මස්නේට් මෙන්න මේ bearing එක ඊට පස්සේ අර පොඩි bearing එක අපේ fly wheel එක මේක එච්චරයි ඕක තමයි clutch kit එක ඉතින් ටක් ගාලා fly wheel එක clean කරගෙන අපි clutch kit එක අපේ අලුත් එන්ජින් වලට set කරමු මේ ෆ්ලයි වීල් එකේ බෝල් 6ම මුලින්ම අතින් තද කරගන්න තමන්න පුළුවන් තරම් ඊට පස්සේ අපිට පුළුවන් ටෝක් වීල් චෝරා ගාන ටෝක් ගානට තද කරන්න පේනවනේ වැඩේ කරද්දිත් වහිනවා වැස්සේ මේ කරන්නේ අද නම් වැස්සක් එන ගැහුවත් වැඩේ නම් ඉවරයක් කරන්න කරනව තමයි මොකද එපිසෝඩ් එකක් දාන්න ඕනේ
හරි අපි දැන් ෆ්ලයි වීල් එක අතේ ගාන හද කරන් තියෙන්නේ. දැන් අපි ටෝක් ස්පෙක්ස් වල හද කරගන්න යන්නේ හරියට. අපි හද කරන්න ඕනේ ස්ටාර් පැටර්න් එකක් විදිහට එකෙන් පටන් ගන්නොත් 1 2 3 4 5 6 එහෙම යන්න ඕනේ. ටෝක් ස්පෙක්ස් තමයි D16Y4 එන්ජින් එකට 87 foot pounds ෆ්ලයි වීල් එකට 87 foot pounds තමයි ෆ්ලයි වීල් එකේ බෝල්ට් වල ටෝක් ස්පෙක්ස් පොතේ හැටියට. ඉතින් අපි ටක් ගාලා තද කරගමු. 87 foot pounds. Kakari. Dekai. Tunai. Atarai. Pahai. Hai. Hari, fly wheel එක හරි. දැන් අපි ක්ලච් එක සෙට් කරගමු. හරි අය ප්‍රෙෂර් ප්ලේට් එක සෙට් කරගත්තා. දැන් ප්‍රෙෂර් ප්ලේට් එක ටෝක් කරගන්න යන්නේ. ටෝක් ස්පෙක්ස් තමයි 19 foot pounds. යන පැටර්න් එක තමයි 1 6 මතක ගන්න. 1 6 ඊට පස්සේ 4 2 5 3 1 6 4 2 5 3 හරිද? 19 foot pounds තමයි ටෝක් ස්පෙක්ස්. ඉතින් ටක් ගාලා ප්‍රෙෂර් ප්ලේට් එකත් අපි ටෝක් කරගෙන මේ වැඩේ ඉවරයක් කරමු. 19 foot pounds. ඕකේ ප්‍රෙෂර් ප්ලේට් එකත් හරි. අපිට දැන් පුළුවන් අපේ ඇලයින්මන්ට් ටූල් එක එළියට ගන්න. all good. මේවා තියෙද්දි දන්නේ මේ ගයි ගලවද්දි ආයෙ කවදා ක්ලච් එකක් දාන දවසට මේ ක්ලච් එක දානකොට මට හිටියේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 677යි. මම බොරු වාගල්ලයක් ගත්තේ. ඊළඟ ක්ලච් එක දාද්දි බලමු කොච්චර සබ්ස්ක්‍රයිබර්ස්ලා මට ඉඳීද කියලා. හරි ඔන්න ක්ලච් එක හරි. මම ගිහිල්ලා ගියර් බොක්ස් එක අරන් එන්න. මෙන්න තියෙනවා මගේ S20 රීකන්ඩිෂන් ගියර් බොක්ස් එක. රීකන්ඩිෂන් කළා මාස 4ක් විතර. තිබ්බ කාරේ ඇක්සිඩන්ට් වෙලා කායක මම දැන් ගියර් බොක්ස් එක ගත්තා. S20 S40 EK1 වල S20 එන්න මම ගියර් බොක්ස් එක. ඉතින් මේ රීකන්ඩිෂන් ගියර් බොක්ස් එක අපි එන්ජින් එකට සෙට් කරගමු. මම වීඩියෝ එකක් ගත්තා රෙකෝඩ් වෙලා නැහැ මේකේ. මෙන්න මේ ආම් එකයි මෙන්න මේ බේරින් එකයි මම මාරු කරා අලුත් එකකට. මේ ආම් එක තිබ්බා මේ ගියර් බොක්ස් එක මෙන්න වෙල්ඩින් කරලා තියෙනවා. වෙල්ඩින් කරගෙන ඉඳලා මම පරණ තිබ්බ ගියර් බොක්ස් එකේ ආම් එක දැම්මා. ඊට පස්සේ මේ බේරින් එක මාරු කරා. දැන් ඔක්කොම හරි. දැන් අපි ගියර් බොක්ස් එක හයි කරගමු අපේ ලස්සන රෝස බවට එන්ජින් එකට. මේ වැඩේ කරලා දෙන්න කියනවා නම් හොඳයි. හරියට දා ගන්න ඕනේ ඇලයින්මන්ට් එකට. දෙන්න නැත්තම් තනියෙන් ගන්න නම් මොකද්ද කරන්න දෙන්නේ? ඕකේ. let's try. හරි අපි ඔක්කොම වැඩ කරගෙන ඉවරයි. ගියර් බොක්ස් එක සෙට් කරගත්ත එන්ජින් එකට ක්ලච් එක හරි ඔක්කොම හරි. මෙන්න මේ බ්‍රැකට් එක යටින් සෙට් කරන බ්‍රැකට් එක ඔටෝ එකේ මැනුවල් එකේ වෙනස්. අපිට
මැනුවල් එන්ජින් එකකින් මැනුවල් බ්‍රැකට් එක ගලවලා ගන්න ඕනේ. ඉතින් ඒ ටික මම හැට කරනවා. අදට මෙච්චරයි. දැන් කාලෙලා තියෙන ඔයාලා පේනවාදී ලයිට් එක ඔක්කොම ඔන් ගිහිල්ලා තියෙන්නේ. අද පොඩක් කරගත්තා අපි කිව්වා වගේ. වැස්ස වැඩේ කරේ. අද මොනවා හරි කරලා මම කොහමද වීඩියෝ එඩිට් කරලා අතරට අප්ලෝඩ් කරනවා මම YouTube එකට. ගියර් බොක්ස් එක හරි, ක්ලච් එක හරි, ෆ්ලයි වීල් හරි, එතකොට පේපර් ෂෙල් ප්ලේට්ස් ඔක්කොම හරි. දැන් ඔක්කොම කවර්ඩ්ලා තියෙන්නේ. ඩස්ට් ප්ලේට් එක මම පිටපස්සෙන් දැම්මා. බ්‍රැකට් එක ටික පස්සේ මුළු එන්ජින් එකම හරි. ඒත් මෙන්න මේ වැඩේ වයර් කෑලි හොස් කරලා ගලව ගන්න බැරි වුණා තාම. ඒ ටික ගලවගෙන බ්‍රැකට් එක දාගෙන කොහොම හරි ඊළඟ එපිසෝඩ් එකේම සීක්‍රට් එන්ජින් එක දානවා. ඉතින් අද එපිසෝඩ් එක මෙච්චරයි. බලන් හිටපු ඔක්කොටම thank you. ජය වේවා. ටැග් ගාලා ඊළඟ එපිසෝඩ් එකෙන් අපි හම්බෙමු. subscribe කරගොත් දාගෙන යන්න.